ආයිබෝවන් ප්‍රාර්ථනා කරනවා සුබ දවසක් වෙන්න කියලා ඔයාලා හැමෝටම. අද ඔයගොල්ලන්ට චූටි කෙටි වීඩියෝ එකක් තමයි අරන් ආවේ සාතර ටී හදන විදිය. ෆ්‍රෙෂ් සාතර තමයි මෙතෙන්ට අරන් තියෙන්නේ. කඩෙන් ගන්න පුළුවන්. ඒ වගේම වියලි කොලත් ඔයගොල්ලන්ට පැකට් වශයෙන් ලබා ගන්න පුළුවන්. මේ විදියට කඩෙන් ගෙනල්ලා මම කොල කපලා විනාඩි 4ක් වගේ තඹගෙන තමයි මේ ටී එක හදාගන්නේ. අරාබි ජාතික අය ගොඩක් කැමති ටී වර්ගයක් තමයි. ශරීරෙට ඉතාම පෝෂණීය ගුණය ඒ වගේම ප්‍රතිශක්තිකරණය ලබා දෙන තේ වර්ගයක්. ඕගොල්ලන්ටත් පුළුවන් try කරලා බලන්න. සාතර ටී. ඉතින් මෙන්න මේ විදිහට තමයි හොඳින් සෝදගෙන මේක තඹගන්නේ. අරාබි රටවල විශේෂයෙන් වැවෙන කොළ වර්ගයක් තමයි සමහර විට ලංකාවෙත් ඇති ඔයගොල්ලන්ට සොයා බලන්න පුළුවන්. ඒකේ ගේනකොට කඩෙන් මුල් වගේ තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් මේක පැල කරගන්නත්. ඉතින් ඒ විදිහට මම ගෙදර පැල කරගන්නවා. කඩෙන් ගේනකොට මුල් එක්කම තමයි අරගෙන එන්නේ. ඊට පස්සේ ගෙදර ගෙනල්ලා පැල කරගන්නවා. මේ විදිහට කපලා හොඳින් සෝද ගන්න ඕනේ මේක 3-4 වතාවක්. ඊට පස්සේ තමයි අපි මේකට වතුර කෝප්පයක් එකතු කරගෙන හොඳින් උණු කරගන්නේ. විනාඩි 4ක් විතර උණු කරගත්තාම ඇති. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ පෙරාගෙන බොන්න තමයි. සීනි කිසි දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම බොයිල් කරගත්තේ. ඊට පස්සේ මේක පෙරාගෙන ඉතින් බොන්න තමයි තියෙන්නේ. හරිම ලේසි. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා තේරෙනවා නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. හැමදාමත් වීඩියෝ වලට රැඳී සිටින ඔයාලට ගොඩක්ම ස්තුතියි. Don't forget subscribe and like share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.